අද මේ වීඩියෝ එක අපි කතා කරමු ෆ්‍රී ඉන්ට්‍රෝ එකක් හදාගන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. නැත්නම් මම ඔයබන් කියලා පිළිගන්නවා after tech එකේ YouTube channel එකේ ඉගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එක අපි කතා කරමු ෆ්‍රී ඉන්ට්‍රෝ එකක් හදාගන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මෙතනදී කියන්න ඕනේ මේ වෙබ්සයිට් එකෙන් අපි හදන ඉන්ට්‍රෝ එකක් ඩවුන්ලෝඩ් කරාමවත් අපිට මෙතනදී watermark එකක් වදින්නේ නැහැ. ඉතින් ඒ අතින් වලදී මේ වෙබ්සයිට් එක ඉතාමත් හොඳ වෙබ්සයිට් එකක් අපිට ඉන්ට්‍රෝ එකක් හදාගන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි philexpress.com කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා search එකක් දාන්න philexpress කියලා. Philexpress කියලා search කරාම මෙන්න මේ විදිහට search result එකක් එයි. මේකේ උඩම තියෙන search result එකට යන්න. Philexpress site එකට ආවම අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා ක්ලික් කරන්න ඕනේ මේ get started for free කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ window එකකට මෙතනදී ඔයාලා ඔයාගේ Google account එක දීලා මේ website එකට sign in වෙන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට sign in වෙන්නම්ද. ඉතින් ඔයාගේ Google account එක දීලා මේ site එකට sign in වුණාම ඔයාලා එනවා මෙන්න මේ විදිහේ new window එකට. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් intro templates ගොඩාක් තියෙනවා මේ site එක විසින් අපිට ලබා දෙන. ඉතින් මෙතනදී මේ සේරම free අපිට ලබා ගැනීමේ හැකියාවක් නැහැ. තෝරාගත්තු templates කිහිපයක් විතරයි අපිට මෙතනදී free ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් කැමති template එකක් free ලබා දෙන template එකක් තෝරගන්න. ඉතින් මේ free ලබා දෙන templates උනත් අර professional විදියට අපිට තියෙන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේක edit කරලා පෙන්නන්න ඕන නිසා මම මේ පළවෙනියට තියෙන intro template එක තෝරගන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒ අදාළ ඔයාලා තෝරගත්තු template එක එකපාරක් click කරන්න. එකපාරක් click කරාම මෙන්න මේ විදිහේ pop up window එකක් open වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මේකේ preview එකක් බලා ගන්න පුළුවන් කොහොමද මේක මේ intro එක තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න ඕන මෙතන මේ customize now කියන එක click කරන්න. customize now කියන එක click කරාම ඒ intro එකේ ඔයාලට දකින්න ඇති පැත්තෙන් පොඩි TV දෙකක් වගේ තිබුණා. ඉතින් ඒකට අවශ්‍ය images දෙකක් මෙතනින් select කරන්න ඕන. ඉතින් මම මේ upload image කියන එක click කරලා දැන් එතනට අවශ්‍ය image දෙකක් select කරගන්නවා. ඉතින් මම ගාව දැනට මේ තියෙන normal image දෙක ලබා දෙන්න මේක ඔයාලට පෙන්වන්න ඕන නිසා. හරි. ඉතින් images දෙක ලබා දුන්නාම මෙතන උඩින් ඔයාලට පේන proceed කියලා බටන් එක රතු පාට මෙන්න මේ විදිහට අපිය වුණා. මේක එකපාරක් click කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට crop window එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ image එක අවශ්‍ය පරිදි මෙතනදී crop කරගන්න. crop කරගෙන මේ next කියන එක ලබා දෙන්න. next කියන එක ලබා දුන්නාම අනිත් දීපු image එකත් crop කරන්න window එකක් එනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඒ image එකත් crop කරගන්න අවශ්‍ය පරිදි ඔයාලට. ඊට පස්සේ නැවතත් next ලබා දෙන්න. next ලබා දුන්නාම මෙන්න මේ විදිහේ window එකක් ඔයාලට එනවා. මෙතනදී ඔයාලට පුළුවන් main title එක ලබා දෙන්න. main title එක කියන්නේ මෙතන මේ රතු පාටින් පෙන්නලා තියෙන එක. ඉතින් මෙතනදී පුළුවන් ඔයාගේ YouTube channel එකේ නම ලබා දෙන්න. ඉතින් මම මෙතනදී මගේ channel එකේ නම ලබා දෙන්නම්. හරි. ඊට පස්සේ subtitle එක ලබා දෙන්න පුළුවන්. subtitle එක කියන්නේ මෙතන මේ යට ඔයාලට බලා ගන්න පුළුවන් අලු පාටට තියෙන පොඩි text එකක්. මෙතනදී ඔයාලට ඔයාගේ channel එකේ category එක අනුව කැමති subtitle එක ලබා දෙන්න. හරි. ඉතින් මම ඔන්න ඔය විදිහට මේක ලබා දුන්නා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට අවශ්‍ය audio එකක් add කරන්න. මෙතන මේ add audio කියන එක ගිහිල්ලා add audio ලබා දුන්නාම ඔයාලට පොඩි load එකක් ගිහිල්ලා මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. මෙතනදී ඔයාලට පුළුවන් මේ කැමති audio එකක් මේකට ලබා දෙන්න. ඉතින් ලබා දෙන්න කලින් ඔයාලට පුළුවන් මේ listen කියන එක click කරලා මේ අදාළ audio එකේ කොහොමද කියලා ඔයාලට අහලා බලන්න. අහලා ඔයාලට පුළුවන් මෙතන මේ choose කියන එක ලබා දෙන්න. ලබා දුන්නාම මෙන්න මේ විදිහට ඒ audio එක අපේ intro එකට add වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ intro එක export වෙද්දී මොන resolution එකෙන්ද export වෙන්නේ කියලා ලබා දෙන්න. ලබා දීලා මෙතනදී ඔයාලට පුළුවන් ඕනනම් preview එකක් බලන්න. එහෙම නැත්නම් කෙලින්ම submit order කියන එක ලබා දෙන්න. order කියන එක ලබා දුන්නාම මෙන්න මේ විදිහේ තවත් window එකක් එනවා. මෙතනදී ඔයාලට පුළුවන්
ඔයාට මුලින්ම ඕන ප්‍රිව් එකක් බලන්න මෙතනදී මේක ප්‍රිව් කියන එක ලබා දෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම ඔයාගේ ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් ඔතන මෙතන තියෙනවා yes place order කියලා එකක්. මේක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ වැටෙන වෙන විදිහට your order is submit කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වැටෙනවා. මෙතනදී ඔයා කරන්න ඕනේ යන්න මේ view my orders කියන එකට. ඔයාලට මේ බටන් දෙකම ක්ලික් කරාම එකම තැනට තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති බටන් එකක් ක්ලික් කරන්න. හරි ඔන්න ඉතින් මම ආවා මගේ account එකේ තියෙන my orders කියන tab එකට. ඉතින් මෙන්න මෙතනදී අපිට මට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි හදපු intro එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ download and share කියන එක එකපාරක් click කරන්න. එකපාරක් click කරාම මෙන්න මේ විදිහට window එකක් එනවා. මෙතනදී ඔයාලට පුළුවන් download SD හෝ download HD කියන මේ option දෙකෙන් එකක් ලබා දීලා ඔයාගේ intro එක download කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ intro එක උඩ එකපාරක් click කරලා මේ intro එකේ preview එකක් බලන්න මේක download කරන්න. කලින් කොහොමද මේකේ photos එහෙම ගන්නට හැදිලා තියෙනවද කියලා. ඉතින් ඔයාලා මේ කලින් අහපු දෙන preview එකක් එහෙම දැම්මම නම් ඔයාලට පුළුවන් මේ my previews කියන tab එකට ගිහිල්ලා ඔයා දාපු previews වගේ දේවල් බලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් ලේසියෙන්ම intro එක හදාගෙන download කරගන්න. ඉතින් ඔයාලා download කරපු intro එක බැලුවොත් මෙතනදී කිසිම watermark එකක් වැදිලා නැහැ මේ intro එකට. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද දවසේ අපේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා ඔයගොල්ලන්ට. ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ආව නම් මේක හදද්දී ඔයාලට පුළුවන් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. මේ ඔයාලට ආපු ප්‍රශ්න පිළිබඳව මම අනිවාර්යයෙන් ඒකට රිප්ලයි දාන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක පිළිබඳව ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. තාම අපිට කෙල්කේ අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඒ හැබැයි තියෙන bell icon එක click කරලා එතකොට තමයි වීඩියෝ එකක් දාපු සයින් notifications ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේ විදිහට තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.